ඉන්දියාවද තමයි? ඈ? ආ ඉන්දියාවේ එක්කෙනෙක් යනවා අතවන. ආ පාට පොඩි උන් හිපියෝ වගේ නේද? බලන්න ඕනේ රටේ තියෙන විශේෂත්වනේ. අර පුදුම දුර්වල දේවල් නේද බං? අපේ රටේ දකින්නට වෙන්නේ නැති දේවල් ගොඩක් දේවල් බලන්න පුළුවන් ඉන්දියාවේ. අහ කර කර කන්ටකෝ. හරිම රසයි. කන්ට කන්ට ආස හිතෙනවා. කාලා බලන්ටකෝ. කාලා හුරු වැළේනවා. එළිය 100ට තියෙන අයිස්ක්‍රීම් එකක් මෙතන 200යිලු. බැට් එකෙන් ගහනවා කියලා ඔහොමත් ගහනවා මූද අයිනේ ඉඳ වෙන්න ඇති. ඇත්තටම මූද අයිනේ ඉඳ වෙන්න ඇති. රේගු ඒවා හරි ගණන් ඇතිනේ. ඉන්දියාවෙන් ඇවිත් මේ ඉන්දියාවෙන් නෙවෙයි තියෙන්නේ. බලන්නකෝ ළඟ මේ මෙහෙම කරන එක අසාධාරණ මං නම් කියන්නේ. ඇත්තටම මේ දෙන්න බෑ. ඔයා මොකද කියන්නේ? සාධාරණ නැද්ද? අර ඉල්ලපු මොනවද වුණා වගේ. කනවා කනවා ඉවරෙකුත් නෑ. බලන්නකෝ. ඉන්දියාවෙන් ගෙනත් ඉන්න කොලෙත් කන්න. අපිට ඉතින් මේ 200 වටිනාකම ගන්න මේ කොලෙත් කන්ට ඕනේ. රැහැ රැහැ හිටියේ නෑ උරච්ච කරලම දානවා. කාලා බලන්නකෝ ආසහිතේ.